සියලුදෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලමයි කලින් වීඩියෝයක් දැකලා ඇති Facebook Messenger chat head වගේ WhatsApp Instagram වගේම social media වලට chat head එකක් හදාන්න කොහොමද කියලා මම වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වගේ music player එකකටත් bubble එකක් හදාන්න කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාගෙන් ඉල්ලීමක් කරනවා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මගේ videos වල notification ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපිට මේකට application එක download කරන්න ඕනේ. ඉතින් application එක අපිට Play Store එකේ download කරන්න තියෙනවා. Bump Music Player තමයි application එකේ නම. MB 2.7ක් වගේ තමයි මේ application එක වෙන්නේ. ඉතින් ඔයත් මෙතනින් install කරන්න application එක download කරගෙන ඉතින් මම application එක download කරගෙන තියෙනවා. මම කෙලින්ම application එක open කරගන්නම්. ඉතින් ඔයාලට මෙතනට ගියාම දැන් බලන්න පුළුවන් application එකේ icon දෙකක් තියෙනවා. bump කියලා එක icon එකක් තියෙනවා. bump settings කියලා තවත් icon එකක් තියෙනවා. ඉතින් bump settings එකේ ඔයාලට පුළුවන් වෙන්නේ ඔයාගේ මේ application එකේ settings හදන්න. ඉතින් bump කියන icon එකට click කරාම ඔයාලට බලන්න පුළුවන් මේක open වෙනවා. bubble එකක් වගේ. ඉතින් ඔයාලට මේකේ සින්දු search කරන්න වගේම සින්දු next කරන්න ආයි preview සින්දුවට යන්න වගේම ගොඩක් option තියෙනවා. මෙන්න මේ වගේ වාගේ music player එකේ තියෙන කැමති සින්දුවක් ඔයාලට search කරලා අහන්න පුළුවන්. ඒ වගේම මේක minimize කරලා තියන්න පුළුවන්. ඉතින් ඔයාලට WhatsApp වගේ chat කරන වෙලාවක සින්දුවක් අහන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ bump application එකේ සින්දුවක් අහන්න ඔයාලට වෙනම player එකට ගිහින් සින්දු තෝරන්න ඕනේ නැහැ. අපි කැමති සින්දුව bump application එක හරහා තෝරගෙන අහන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ වැඩෙත් කරගන්න පුළුවන් මේ application එක භාවිතා කරොත්. ඊම ඔයාලට මේ application ඉවත් කරන්න ඕනේ ඔයාලට application ඇදන් ගිහලා පල්ලෙහා තියෙන dustbin එකට දැම්මම application එක remove වෙනවා ඔයාලට බලන්න පුළුවන්. ඔයාලට application එක open කරගන්න ඕන නම් bump කියන icon එකට touch කරොත් තමයි ආයෙත් application එක open වෙන්නේ. ඉතින් ඔයාත් මේ application එක අත්හදා බලන්න. මම මේ application එකේ link එක පල්ලා description එකේ දාලා තියන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම comment කරන්න. ඒ වගේම ඔයාගේ තවත් යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මේ වගේම මම මතක් කරනවා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරොත් තමයි මගේ videos වල notification ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට සමුගමු. මම KriShaN. ඔයාලට සුබම සුබ දවසක්.